ඉතින් කොහොමද ඔයගොල්ලෝ හැමෝටම මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් ඔන්න අදත් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ආවේ ලයිෆ් ඉන්ස්පිරේෂන් ටිප් එකක්. ටිප් එකක් කියන්නේ අපිට හුඟක් වෙලාවට අමතක වෙන දෙයක් තමයි මම ගැන හොයන්නේ. කියන්නේ ඔයාට ඔයා ගැන හොයන්න අමතක වෙනවා. අපේ මිනිස්සුන්ට හුඟක් වෙලාවට අමතක වෙනවා තමන් කවුද කියලා දැනගන්න එක. මොකද අපි මිනිස්සු ගාව පුරුදුලා දෙන ඔබතු හොයන්න සහ අනිත් අයගේ හැමදේම වෙන හැබැයි තමන් කවුද කියලා තමන්වත් දන්නේ නැහැ. තමන් කැමති මොනකටද ආස නැත්තේ මොනකටද වැඩියෙන්ම වද වෙන්න මොනා ගැනද ඔය මුකුත් දන්නේ නැහැ. ඉතින් අද මම ඔයගලත් එක්ක ෂෙයා කරගන්නේ කොහොමද ඔයා about me bullet journal එකක් හදාගන්නේ කියලා. වචෙන්නම් අලුත් ඇති. හැබැයි සරලවම කියනවා නම් මේකෙදි කතා කරන්නේ සහ මේකෙදි මම හදන්නේ. ඇත්තටම මටත් මේක අලුත් දෙයක්. මොකද මම කවදාවත් මම කැමති දේවල් අකමැති දේවල් ලියලා නැහැ කොහෙවත්. ඉතින් මට තරුදේ මම හිතනවා ඒක මට ලොකු උදාවක් වෙයි කියලා. මොකද කියන්නේ අපි ඇත්තටම මුලින්ම කරන්න අපිට ආදරය කරන්න ඉගෙන ගන්න එක. එතකොට බලමු මගේ about me bullet journal එක කොහොමද යන්නේ කියලා. ඉතින් ඕගොල්ලොත් නම් මම සජෙස්ට් කරනවා මේ වීඩියෝ එක බලන ගමන් හරි බලලා ඉවරුනාට පස්සේ ආයි බලන ගමන් හරි ඕගොල්ලොන්ගේ about me bullet journal එක අනිවාර්යයෙන් හදන්න. ඒක ඕගොල්ලන්ට ඔයාට ආදරේ වෙන්න හුඟක් හොඳ කියන්නේ හොඳ විදියක් වෙයි සහ හොඳ ඔයාට උදව්වක් වෙයි. ඔයාට ආදරය කරන ඔයාට ඒක උදව්වක් වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට ලොකු දෙයක් වාගෙන ලොකු දේවල් ගොඩක් වාගෙන දැනගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ about me bullet journal එක හදන්න කියලා. ඉතින් මම ඔන්න about me bullet journal එක හදන්න යන්නේ මෙන්න මේ විදිහට. ඒකට මම ඇතුළත් කරගන්නවා පළවෙනි එක profile එක. ඒකට මගේ නම, name, age, town මම එකතු කරගන්න. ඊළඟට දෙවෙනි එකට what makes me happy මොනවාද මාව සතුටු කරන්න පුළුවන් දේවල්. ඒක මම ඇඩ් කරගන්නවා. 3 like මම කැමති දේවල්. 4 dislike මම අකමැති දේවල්. 5 what I worry about most මම වැඩියෙන්ම වද වෙන දේවල්. 6 allergies මොන හරි තියෙනවනේ ඒවා. 7 obsessed with ඒ කියන්නේ මම පිස්සට්ලා වගේ ආස කරන දේවල් මොනවද කියන එක මම මේකට එකතු කරගන්නවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා දැන් මම මේ දේවල් මේක බේස් කරන් හදනවා මගේ about me journal. මුලින්ම මම මෙතන ලොකුවට දානවා about me කියලා. ඕගොල්ලන්ට පුළුවන් මේක මීට වඩා ලස්සන විදියට කලර්ෆුල් විදියට හදන්න. මම Facebook page එකේ අපේ මේකේ ෆොටෝස් ටිකක් ඉන්න. ඔයගොල්ලන්ට ideas ටිකක් ගන්න තව ෆොටෝස් ටිකක් add කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක බලන්නත් පුළුවන්. මුලින්ම මම මගේ profile එකෙන් පටන් ගන්නවා. මගේ නම. මේකට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ සම්පූර්ණ නම එකතු කරගන්න. මම නිකන් මගේ name එක දානවා. age වයස මට දැන් 25 years අවුරුදු 25යි. මගේ town එක අපි දාමු ශ්‍රී ලංකාව කියලා. ඔයගොල්ලෝ නම් ඔයගොල්ලෝගේ ඉන්න නගරේ ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. මම මේක ටිකක් පොඩි ලස්සන කරගන්න මෙහෙම කොටු කරනවා. ඊළඟට අපි what makes me happy ඒ කියන්නේ මම වැඩිපුරම සතුටු වෙන්නේ මොනාගෙන්ද? මේක ඉස්සරහින්ම තියෙන්නේ food. මම කැමති කෑම හුඟක් කෑම එක ජාති try කරලා බලන්න. ඒකෙන් මම වැඩිපුරම කැමති අච්චාරු වලට. ඊළඟට දෙවෙනි එක මම කැමති cute things වලට. cute ඕනම දෙයකට මම මාරම ආසයි. ඒවට පුළුවන් මම සතුටු කරන්න. ඊළඟට මම කැමති shopping යන්න. සල්ලි පොඩ්ඩක් තියෙන වෙලාවට shopping යන්නත් මම හුඟක් කැමතියි. තව මම කැමති travel කරන්න. travel කරලා ඒ ගැන experience එක ඔයගොල්ලොත් එක්ක share කරගන්න මම මාරම විදිහට කැමතියි.
ඉතින් ඔන්න මේ දේවල් තමයි මාව සතුටු කරන දේවල්. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ඕගොල්ලෝ සතුටු වෙන්නේ මොනාගෙන්ද කියලා මේ විදිහට ඕගොල්ලෝගේ about me journal එකට එකතු කරගන්න. ඊළඟට මම යනවා මම කැමති දේවල් මොනවාද කියලා බලන්න. like මම කැමති books වලට. books stickers වලට මම කැමති. cute stationaries. තව මම කැමති kit kat. තව හුඟක් දේවල් ඇති. අපි මේ වෙලාවේ මේ ටික විතරක් දාගමු. ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ කැමති හුඟක් දේවල්. මම මේක සජෙස්ට් කරන ඔයගොල්ලන්ට පුළුවන් නම් A4 එකක හදන්න පුළුවන්. එහෙම නැත්නම් බ්‍රිස්ල් බෝඩ් එකක හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඊටත් වඩා ලොකු කොලයක හදන්න පුළුවන්. ඔයගොල්ලන්ට පහසු කැමති කොලයක් ඒ වෙනුවෙන් ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. ඊළඟට අපි යමු dislike මොනවාද කියලා. මගේ ජීවිතේ මම අකමැති දේවල් නැති තරම්. හැබැයි මම කැමති නෑ dishonest people ලට. ඒ කියන්නේ අවංක නැති මිනිස්සුන්ට මම පොඩ්ඩක්වත් කැමති නෑ. ඊළඟට මම අකමැති තව මොනවද තියෙන්නේ? මම කැමති නෑ lying. බොරු කියනවට මම කැමති නෑ. සරලවම ওই දෙකට තමයි මම වැඩිපුරම මේ ලෝකේ අකමැති. ඉතින් ඕගොල්ලෝගේ ජීවිතේ ඕගොල්ලෝ අකමැති මොනකටද කියලා ඕගොල්ලන්ට මේ යටතේ එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ දේ තමයි මම මේක හැදුවේ ඉංග්‍රීසි වලින්. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති නම් මේක සිංහලෙන් උනත් හදාගන්න. ඕගොල්ලන්ට වැඩිපුරම දැනෙන භාෂාව මේක හදන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ තෝරගන්න. ඊළඟට අපි බලමු what I worry about most. මම මේ ලෝකේ වද වෙන දේපල් කීපේ තියෙන. එක sweat. අනිත් එක my made family. ඒ කියන්නේ මම හදාගත්ත පවුල. ඒකේ ඉන්නේ sir, Aki and මගේ BF. ඔය ටික ගැන තමයි ඔය 3 දෙනා 4 දෙනා ගැන තමයි මම මේ ලෝකේ වැඩිපුරම වද වෙන්නේ. ඒ කියන්නේ මම හැම වෙලේම හොයලා බලන්නේ, මම ආදරය කරන්නේ හැමදේම. මම ගොඩක්ම කියන්නේ worry වෙන්නේ ඒගොල්ලෝ ගැන. ඊළඟට බලමු allergies මොනවාද තියෙන්නේ කියලා. මම දන්න තරමින් මට allergies නම් නැති තරම්. ඒ නිසා මම මෙහෙම කතරයක් ගහනවා. ඊළඟට obsessed with. ඒ කියන්නේ මම වැඩිපුරම කියන්නේ නිකන් පිස්සු හැදිලා වගේ කරන දෙයක් තියෙනවා නම් ඒක තමයි මේ. සමහරු චිත්‍ර අඳින්නාස වෙන්න පුළුවන්, සමහරු පොත් කියවනාස වෙන්න පුළුවන්. මම ඇත්තටම කිව්වොත් ඇඩික්ට් වෙලා ඉන්නේ study with Gimi Facebook page එකට සහ life with Gimi YouTube channel එකත් එන්න ඕනේ. අපි ඒකට දාමු sharing knowledge and experiences. ඔන්න ඔකට තමයි මම වැඩිපුරම කැමති. ඉතින් මේ තමයි මගේ about me bullet journal එක. මේකෙදි මට මං ගැනම ලොකු අදහසක්, ලොකු අයිඩියා එකක් මට මං ගැනම ඇති වුණා. ඕගොල්ලන්ටත් පුළුවන් ඕගොල්ලන්ගේ bullet journal එකක් ඔයා ගැන ලොකු බ්‍රිස්ල් බෝඩ් එකක හරි වෙන මොකක් හරි ගැන හරි ලොකු තැනක හරි මේ විදිහට සම්පූර්ණම හදාගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන්කම ලැබෙන ඇත්තටම ඔයා කවුද, ඔයා මොනකටද ආදරේ, ඔයා මොනකටද අකමැති කියලා ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඕගොල්ලන්ට අයිඩියා එකක් එන්න ඇති සහ ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද එහෙම එකක් හදාගන්නේ කියලා. ඉතින් පාට පෑන්, ස්ටිකි නෝට්ස්, ස්ටිකර්ස් ඔක්කොම පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයා කැමති විදිහට ඔයාගේ about me journal එක හදාගන්න. ඒ හදලා අනිවාර්යයෙන්ම කැමති නම් පුළුවන් නම් comment section එකේ comment එකක ෆොටෝ එකක් විදිහට දාන්න පුළුවන්. එහෙම නැත්නම් study with Gimi Facebook page එකට එවන්නත් ඔයගොල්ලන්ට පුළුවන්.
අනිවාර්යෙන් මට ෂෙයා කරන්න අමතක කරන්න එපා. මොකද ඔයගොල්ලෝගේ ඒ දේවල් දැකලා මම හුඟක් සතුටු වෙනවා. ඉතින් ඊළඟ සතියේත් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.